right මානව සැකිල්ලට එන්න. දැන් පේනව නේද මේ පස්වෙනි පිටුවේ ඉන්න පොර ඉන්න විදිය. මේ ඉන්නේ මේ මාසේ පඩිගත්තු එකෙක් මේ. අර බදු ප්‍රතිපත්තියට පස්සේ පඩි ආපු පොරක් ඉන්න විදිය. පේනවනේ මොකුත් නෑ ආගේ. බලපි. මේකත් ගම්. right. දැන් මෙහෙමයි. ඕකේ වදරුව තේරුම් ගන්න ඕන දේ තමයි ඔය අස්ථි පද්ධතියේ අපි ඉගෙන ගන්නකොට ඉගෙන ගන්නේ මෙහෙම දරුවනේ මේ අත්ල උඩට හිටින්නේ. ඒකයි ඔහොම ඉන්නේ. අස්ථි පද්ධතිය අඳිනකොට මෙහෙම අඳින්නේ නෑ. මෙහෙම ඉන්න ඕන. ඒකට හේතුව මෙන්න මෙහි තියෙනවා අරාස්තියයි අන්වරාස්තියයි කියලා අස්ථි දෙකක්. ඒ නම් පස්සේ බලමු. දැන් මොවලට ඒක ෆැමිලිය නෑනේ. මේ අස්ථි දෙක සමාන්තරව තියෙන්න ඕන. එහෙම තියෙන්නේ මෙහෙම තියෙන්නේ. අපි ඔකට කියනවා උත්කුබ්ජනය. දන්නේ නැහැ. මම ඒක කියන්නේ මේ පාඩමේ තියෙනවා වෙනම වචන සෙට් එකක්. එතන මේක තියෙන්නේ මෙහෙම. බලන්න හොඳට මහපට ඇඟිල්ල. දේහේ පැත්තටද තියෙන්නේ එපිටටද තියෙන්නේ. මහපට ඇඟිල්ලට කියනවා පළමු ඇඟිල්ල. මේ පාඩම වලදන්නේ මගේ ප්‍රවේණීය අපේ පන්තිවල ප්‍රවේණීය සැකිල්ල වගේ පාඩම් ළමයින්ට එහෙම් පිටිම පාඩම් හිටිනේවා. ඒක අහන්න 22 රිවිෂන් ආපු අයගේ. ඒ නිසා මේක ඔය දරුවන්ට හම්බෙන ස්වර්ණමය අවස්ථාවක් හරි ඉලක්කම් පව පාඩම් හිටලා ගෙදර යන්නේ. මේක මේ chance එක මගේ අරගන්න එපා කොහොම පන්තියේ නේන එක වෙනම එකක්. ඒක වෙනම දෙයක්. මට මෙහෙම බෑ මට බුදිය ගන්න ඕන කියලා හිතනවා ඒක වෙනම එකක්. හැබැයි මේ පන්ති එන ළමයට ඔය වාසිය හම්බ වෙනවා. මම කියන්නේ මෙච්චරත් උගන්වද්දී අමතක කරගන්න එපා. ගෙදර ගිහිල්ලා ආයෙ බලලා වෙනම මේවා කරගන්න ඕන. ඔන්න අහගන්න දැන් අපේ සැකිල්ල පුතා බෙදෙනවා කොටස් දෙකකට. ඉගෙන ගද්දී අපි සැකිල්ල කොටස් දෙකකට බෙදා ගන්නවා. මෙහෙමනේ ඉන්නේ දැන් ඩයල් එක මේ. මේ මොකද්ද මේ? බෙල්ලෙන් උඩ මේ මොකද්ද? ඒකට කියන්නේ හිස් කබල. මොකද්ද? හිස් කබල. හිස් කබල. හරි. දෙකෙන්ම එකම දේ කියවෙන්නේ. හිස් කබල ඊට පස්සේ පල්ලෙහා මේ කෂේරුව ඊළඟට මේ ඉල ඇට කූඩුව අපි කියනවා පරශු කියලානේ කියන්නේ. ඔය සෙට් එකම ඔය ඉන්නේ තියෙන්නේ දේහේ මධ්‍ය අක්ෂයට වෙන්න. ඒකෙන් පර්යන්තයට බාහිරට වෙන්න අත් දෙක තියෙනවා. ඊළඟට මොකක්ද තියෙන්නේ? කකුල් දෙක තියෙනවා. අත් දෙක හයි වෙන්න තියෙනවා උරහිස්. කකුල් දෙක හයි වෙන්න තියෙනවා මේ මෙන්න මෙම ශ්‍රෝණි කියලා දෙකක්. ඒවා තියෙන්නේ මධ්‍යක්ෂයේද මධ්‍යක්ෂෙන් දෙපැත්තේද? අත් දෙකයි කකුල් දෙකයි. මෙන්න මෑන්. ඒතර අපේ ඇඟේ සැකිල්ල බෙදෙනවා කොටස් දෙකකට. මධ්‍ය අක්ෂයට අයත් සෙට් එක අපි කියනවා ආක්ෂක සැකිල්ල. කොබන් හයියෙන් කියන්නේ ආක්ෂක සැකිල්ල. ඒකෙන් දෙපැත්තට විහිදෙන මේවා මොනවාද? ගාත්‍රා. ඒ හින්දා ඒකට කියන්නේ මොන සැකිල්ලද? ගාත්‍රා සැකිල්ල. දැන් ඔය දරුවෝ දන්නවා මේ වෙනකොට ගාත්‍රා සැකිල්ලට අයිති වෙන ඒවා. මොනවද කියන්න බලන්න? අත් ඊළඟට එවනේ අත් කියන්නේ අපි දැන් ඒක අර අපේ වචනේනේ කියන්නේ. මේවට කියන්නේ ඉහළ ගාත්‍රා. මේකට මොකද්ද කියන්නේ? පහළ ගාත්‍රා. ඊළඟට ඒවා හයි වෙන ඒවා මේකට මොකද්ද කියන්නේ? උරහිස. වෙන උර මේඛලාව. කොහමද හයියෙන් කියන්නේ? උර මේඛලා. දැන් අල්ලගෙන යනකොට කීය කෙනෙකුට හිතවත මගේ උර මේඛලාවෙන් අත ගන්න. එතකොට මේවට මේ මොන මගුලක්ද මේක? ඒකට කියන්නේ ශ්‍රෝණි මේකලා. කොහොමද හයියෙන් කියන්නේ? ඒකත් කීය එකේ කවුරු හරි ගහගෙන ගියොත්. හරි? ගහුවා නේද ශ්‍රෝණි මේකලාවට? right.